හෙලෝ සුබදස් කැමට වෙලගල හැමම් පිළිගන්නවා අපේ කේඩි ජයකොඩු YouTube චැනල් එකට ඉතින් සුපුරතු පයිද මොකද කියන්න තාමත් සබස්ක්‍රයිබ් කල නැත් ඉතින් සබස්ක්‍රයිබ් කරන්න දෙයනේ හරිද ඉතින් මෙච්චර අහිංසක ඉල්ලන ඉල්ලීම හරිද සබස්ක්‍රයිබ් කරන්න කෙන කරන්න හරි තැංකු ඉතිං කොහොමරි දැන් නියම පාඩමකට පොඩ්ඩක් මේ කම්පිකේට්වට කම්පිකේට නෑ ඉතින් දන්න ඉතින් පොඩ්ඩක්ට ආණ්ඩුගෙන වච්චර හරිද ඉතින් කොහමරි කොහොමද මේක අපි කරගන්න කොහොමද නම්බර්ස් පේජ් නම්බරින් අපි හදාගන්න පේජ් නම්බරින් එක මම පොඩ්ඩක් හෙඩ එකට මම පාවිච්චි කරනවා මගේ නම හරිද ඊට පස්සේ යට ෆුට එකට හෙඩ එකට පාවිච්චි කරන නම සහ ෆුට එකට මම පාවිච්චි කරනවා පේජ් නම්බර් එක හරිද ඔල්රෙඩි පේජ් නම්බර්ස් දාන්න ඔයගොල්ලෝ දන්නව දැනගන්න ඕනේ හරිද බේසික්ස් මම කියන්නේ බේසික්ස් කරලා තියෙන්න ඕනේ කියලා ඉතින් අනිවාර්යෙන් පේජ් නම්බර්ස් දාන්න උගන්වනවා හරිද හෙඩර්ස් ෆුටර්ස් කියන මොනවද කියලා උගන්වනවා හරි ඉතින් නමුත් මේ කතා කරන්න යන්නේ ප්‍රොඩක්ෂන් ලෙවල් එකේ පේජ් නම්බරින් ගැන කොහොමද මේකට රෝමන් නම්බර්ස් දාන්නේ කොහොමද මේකට මේ ඇරබික් මේ නම්බර්ස් නැතුව තියන්නේ කොහොමද පළවෙනි පේජ් එකේ ඊට පස්සේ කන්ටෙන්ට් එක පටන් ගන්න තැන ඉඳන් කොහොමද ඇරබික් නම්බර්ස් දාන්නේ ඊට පස්සේ ඒ ඉවර වෙද්දි කොහොමද අපි ABC කියලා දෙන්නේ හරිද ඔන්න ඔය වගේ ඇඩ්වාන්ස් පේජ් නම්බරින් ගැන තමයි මේ කතා කරන්නේ හරි දැන් මුලින්ම පළවෙනි පේජ් එකනේ පළවෙනි පේජ් එක ක්ලික් කරන්නකො ළමයි මෙන්න පළවෙනි පේජ් එකේ උඩ ඩබල් ක්ලික් කරන්න එතකොට අපිට හෙඩර් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන් හරිද ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට කියා දෙන්න මැත්තේ මෙන්න මේ ඩිෆරන්ට් ෆස්ට් පේජ් දාන්න එතකොට ඔක්කොම හරි එපා දාන්න එපා හරිද ඩිෆරන්ස් ෆස්ට් පේජ් දාන්න එපා හරි මොකද මෙතනදී අපි ඒක මෙතඩ් එක ෆලෝ කරන්නේ නැහැ. මොකද වර්ඩ් වල අපිට ෆලෝ කරන්න පුළුවන් මෙතඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ මම කරන විදිය මම ඩිෆරන්ට් ෆස්ට් පේජ් දාන්නේ ඔය කොහොමද තියන්නේ. It's a separate header. හරි. ඒකින්ද ඔය කොහොමම තියලා මම මොකද කරන්නේ? හරිද? මම චුට්ටක් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේක දෙවෙනි එක ක්ලික් කරනවා. හරිද? දෙවෙනි එක ක්ලික් කරනවා. දැන් උඩ හෙඩර් නේ තියෙන්නේ. මේක හෙඩර් විදිහටම තියමු. හරිද? හැබැයි මට මේ දෙවෙනි හෙඩර් එක ළමයි හෙඩර් නෙමෙයි එන්න ඕනේ හෙඩර් 1 කියලා එන්න ඕනේ. මං දැන් කරන්න යනක සමහරට චුට්ට තේරෙනවා ඇති හෙඩර් 1 කියලා එන්න ඕනේ. හරි. බලමු කොහොමද ඒක කරන්න කියලා. මම මෙන්න මේකේ ඔය හෙඩර් එක ඔය විදිහටම ඇක්ටිව් වෙද්දි මෙන්න මෙතන ලේඅවුට් එකට තියෙනවනේ. ලේඅවුට් ටැබ් එකට යනවා. ගිහිල්ලා මේකේ පේජ් සෙටප් එකේ මෙන්න මෙතන තියෙනවා ළමයි. හරිද? පේජ් සෙටප් එක කියලා මේ වෙනම අපිට ඔප්ෂන් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මෙන්න මෙතන ක්ලික් කරපුවාම අපිට පේජ් සෙටප් වින්ඩෝ එක ගන්න පුළුවන්. හරි නැත්තම් මතක තියෙන මාජින් එහෙම දැම්ම තැන අන්න ඕක හරි මේක අපි කලින්ම අර යටම දේවල් ටික කතා කරේ නෑනේ චුට්ටක් දෙන්න මතයි සෝරි ඉතින් කොහොම හරි මෙන්න මේ යටම තියෙනවා apply to කියලා තියෙනවනේ මේ apply to whole document කියන එක වෙනුවට this point forward දීලා ඕකේ කරන්න අපි හිටිය දෙවෙනි page එකේ header එකේ හරිද ඊට පස්සේ ගියා layout එකට ඊට පස්සේ ඒකේ page setup click කරා ඒකේ apply to this point forward click කරලා ඕකේ කරන්න කරාට පස්සේ මොකද වුනේ header section 1 කියලා පළවෙනි පිටුවේ තියෙනවා. okay good. දෙවෙනි පිටුවේ header section 2 කියලා තියෙනවා. nice. මට වුණේ දේ ඒ විදිහටම nice. ඉතින් මම ඕක කරද්දි ළමයි මොකද දන්නවද මේ හැම තිස්සෙම ටපල ගන්නවා. හරිද මට මතක නෑ තේරෙන්නේ නෑ හරිද එන බයිලා ඉතින් තනියෙන් ඉගෙන ගත්තේ. ඒකින්ද ඔය දේවල් හැම තිස්සෙම ටපල ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට දැන් ටපල ගන්න හේතුවක් නෑ. තියන්න දෙවෙනි පිටුවේ යන්න layout එකට යන්න මොනවද layout options වලට page setup වලට page setups වලට ගිහිල්ලා මොකද කරන්නේ? අන්න this point forward දීලා ඕකේ කරන්න උඩේ ගලේ header 1 විදියට section 1 විදියට හැදෙයි. යට එක section 2 විදිහට හැදෙයි. මේ section 2 table of content එක අන්න අපි table of figures එකට ගිහලා බලනවා. අන්න good. ඒක section 2 තියෙන්නේ. දැන් හිතන්න section 1 කියන්නේ උඩ තියෙන area එක කියලා. ඒක වෙනම තියෙන්නේ. හිතන්න උඩ පන්තියක් කියලා. section 2 කියන්නේ යට තියෙනවා පන්ති තුනක්. මොනවද? table of contents, table of figures, table of tables අන්න පන්ති තුනක් section 2. ඒ section 2 එකේ tables ටිකට වැටෙන්නේ නැත්නම් pages ටිකට වැටෙන්නේ මොනවද? Roman numbers කියලා හිතන්න. හරිද? ඒවා Roman numbers වලින් 1 2 3 කියලා මාක් කරන්න ඕනේ කියලා හිතන්න. 1 2 3. හරි. උඩ එක 1 තමයි. හැබැයි උඩ එකට කිසිම number එකක් නැහැනේ. හරිද? ඉතින් උඩ එක just normal. හැබැයි යට එක 1 2 3 මොනවාද? Roman numbers වලින් මාක් කරන්න ඕනේ. හරි. දැන් ඔන්න section 2 වෙරලා දෙන table of figures එකේ. හරි. ඊට පස්සේ table of tables එකේ section 2 අවුලක් නැහැ. section 2 නේ. හරි අවුලක් නැහැ. දෙවෙනි set එක. හැබැයි ළමයි මේ ටොපික් 1 කියලා තියෙන තැන ඉඳන් මට රෝමන් ඉලක්කම් වෙන්න බෑ. මට වෙන්න ඕනේ මොකද්ද? හරිද? මට වෙන්න ඕනේ දේ තමයි මේකේ Arabic numbers වල එකේ ඉඳන් යන්න ඕනේ. nice. එකේ ඉඳන් ඒ කියන්නේ කලින් ඉවරනේ 3ෙන් කියලා මට 3 ඉඳන් ගිහලා හරිනවද බෑ. මට එකේ ඉඳන් යන්න ඕනේ. දැන් මම මොකද කරන්නේ? මෙන්න මෙතන තියලා ආයෙ layout වල page setup වලට ගිහිල්ලා හරිද?
මෙන්න මෙතන this section to this point forward දීලා okay කරනවා. okay කරාට පස්සේ now I can see section 3 here. okay මෙන්න section 2 උඩ තියෙනවා, පල්ලෙහා section 3 තියෙනවා. nice නේ. හරි. ඔන්න section 3 එකේ ඔන්න ඔය දේවල් ටික තියෙනවා. ඊට පස්සේ අන්තිමටම කියලා මගේ එකක් නැහැ දැන්ට, මම ඒක එහෙමම තියලා පැත්තකට වෙනවා. ඉතින් අන්තිම එක ඕගොල්ලන්ට මම ඉතුරු කරන්නම්. ABC දාන්න ඕනේ කියලා හිතන්නකෝ අන්තිම pages වලට. හරි. එතකොට ඕගොල්ලෝ එක කරගන්න. හරි. ඉතින් මම ඒක කරන්න යන්නේ නැහැ. මොකද ඔක්කොම ටික කරලා දෙන්න ඕනේ නැහැනේ. හරි. දැන් ඔන්න ඔය විදිහට මුලින්ම අපි page වල මේ headers and footers නැත්නම් pages වල sections කඩාගෙන තමයි කරේ. හරි. පළවෙනි section එකේ අර මම කිව්වා වගේ මොකුත්ම නැත. පළවෙනි section එකේ මොකුත්ම නැත. හරිද? මොකුත්ම නැහැ. හැබැයි දෙවෙනි section එකේ ළමයි මට ඕනේ උඩ මගේ නම type කරගන්න. හරිද? හැමතිස්සෙම මම කෑ ගහන්නේ කේඩි ජයකොඩි කේඩි ජයකොඩි කේඩි ජයකොඩි කේඩි ජයකොඩි. හරි. අන්නේ නම type කරගන්න ඕනේ. හරි. දැන් බලන්න මේ නම අනිත් P2 section 2 තියෙන අනිත් P2 තුනේම type වෙලා නෙමෙයි අනිත් ඔක්කොම type වෙලා. හරිද? ඒ තුනේ විතරක් නෙමෙයි අර පළවෙනි එකේ type වෙලාද? පළවෙනි එකේ type වෙලා. හරි. ඒ කියන්නේ චුටි ප්‍රශ්නයක් තාම තියෙනව නේද? හරි. ඒ මොකද්ද හේතුව? මම ඒ නම අයින් කරන්නම් control Z ඔබලා. හරි. ප්‍රශ්නේ තමයි මේ section 1 and 2 අතර බැඳීමක් තාම තියෙනවා. අන්න ප්‍රශ්නේ මොකද්ද? section 1 එකයි 2 එකයි අතර බැඳීමක්. තාම මේ relationship එක. හරි. කලින් තරහ වෙලා තමයි. නමුත් තාම මේ හරියටම තරහ වෙලා නැහැ. තාම නිකන් පොඩි මේකක් තියෙනවා. හරි. ඒකින්ද මෙන්න මේ relationship එක කඩලම දාලා යන්න ඕනේ. නැත්තම් බෑ. මොකද කරන්නේ? ගියා header and footer එකට. හරිද? මෙන්න මෙතන section 2 එකේ click කරා. link to previous කියලා තියෙනවනේ. අන්න ඔය කෙහෙල්මල අයින් කරලා දාන්න click කරලා. දැන් අරයාගේ අපි break up එක fullම කරා. හරිද? ඒ වගේම ගියා section 3 එකට. section 3 එක click කරලා බලමු. section 3 එන්න අන්න එකෙත් link to previous එක අයින් කරා. දැන් එයත් ඉවරයි. හරිද? ආයෙත් දැන් සතුටුද කියලා අහන් තියෙන්නේ. ඉතින් ඒකින්ද අන්න එයත් ඉවරයි. දැන් පුළුවන් බලමු. මෙන්න මෙතන දෙවෙනි එකේ KD ජයකොඩි කියලා මම දෙනවා. දැන් වැදෙනවද පළවෙනි එකේ? නෑ. දැන් බලමු අපි අන්තිම එකේ වැදෙනවද කියලා. තුන්වෙනි එකේ වැදෙනවද? නැහැ. හැබැයි අනිත් pages ඔක්කොගෙම section 2 තියෙන pages ඔක්කොගෙම ළමයි මොකද වෙලා තියෙන්නේ? ඒව ඔක්කොම link නේ. අන්න link හින්දා වැදිලා තියෙනවා. nice නේද? හරි nice. මංච nice. okay. ඉතින් ඊට පස්සේ මට ඕනේ section 2 එකේ පල්ලෙහා මේ වම් පැත්තට. හරිද? page number එක ගන්න. ඉතින් මේකේ පැත්තක් නැහැ. දකුණට හරි ගන්න පුළුවන්. අපි දකුණට ගමුකෝ. හරිද? ඔන්න දකුණු පැත්තට මට page number එක ගන්න ඕනේ. මම මොකද කරන්නේ? header and footer වල මුලින්ම section 2 එකේ තියෙන තැනට ගිහිල්ලා ක්ලික් කරලා footer එකට ගිහිල්ලා header and footer වල footer එකට ගිහිල්ලා මේකේ දකුණු පැත්තට තියෙන මොකක් හරි ස්ටයිල් එකක් මම ගන්නවා. සිම්පල් එකක් ඕනේ. දකුණු පැත්ත නැතු වෙනම් මැදටවත් ගමුකෝ දැන්ට. දකුණු පැත්ත තයිකේකව තියෙනවා. නමුත් මට සිම්පල් එකක් ඕනේ. ඒකින්ද මම මැදට ගන්නම්කෝ දැන්ට. හරි. මෙන්න මේ මැද තියෙන එක ගන්නවා. ක්ලික් කරා. හරි. දැන් පේනවා ඇති මැදට යන ක්ලික් කරලා පස්සේ නිල් පාට වෙලාද කොහෙද ආවේ? මොකද කරන්නේ මං හෝම් එකට ගියා. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා බැලුවා. ඒක නම් මුකුත් වෙලා නැහැ. හැබැයි මට මේ නිල් පාට නම් තියෙන්නේ. මම මොකද කරන්නේ? මෙතනින් හරි කමන්නේ නැහැ. දැන්ට ඔටෝමැටික් දෙන්න. එතනින් දුන්නට හරි ගියේ නැහැ ළමයි. ඇයි ඒ? හරි ගියා. හරි චුට්ටක් එක මේවා කරලා පොඩ්ඩක් පෝස් කරන්න. දැන් හරි ගියා. කොහොම හරි එතන දෙක තියෙනවා ඔන්න. ඊළඟ එක 3 තියෙනවා. ඊළඟ එක 4 තියෙනවා. හැබැයි මෙහෙමද වෙන්න පුළුවන්? බෑ. මෙහෙම නෙමෙයි. මට වෙන්න ඕනේ. බලන්න උඩ එකේ එක කියලා වැටලා තියෙනවා. හරිද? උඩ එකෙත් එක කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ මේ ලින්ක් එක තාම බ්‍රේක් වෙලා නැහැ. තාම මොකක් හරි බැඳීමක් තියන් ඉන්නේ මේ. දැක්කද? අන්න බ්‍රේක් කළා දානවා. හරිද? මේ තියෙන තැන ක්ලික් කරලා කෙලින්ම බ්‍රේක් කරලා දාන්න. ආයෙ ඉන්න දෙන්න එපා. ඊට පස්සේ මේවා අයින් කරලා දාන්න. මෙයා එපා. හරිද? බලන්න එයාව අයින් කරා කියලා මෙතන අයින් වුණාද? නෑ. හරිද? මේවට වෙනසක් වුණාද? නෑ. 2 3 4 තියෙනවා. හැබැයි පහ මෙන්න මෙතනත් ඔන්න ෆුටර් එක. අපි කලින් හෙඩර් එකේ මේ රිලේෂන්ෂිප් එක කැඩුවේ. අනිත් ඒවල කැඩුවේ නෑනේ. ඒකින්ද link to previous අයින් කරන්න සහ මේවත් අපිට ඕනේ නෑ කියලා එයාවත් අයින් කරලා දාන්න. දැන් මොකද උනේ? 5 6 අයින් වුණා. සහ අපිට අනිත් ඒවා 1 2 3 4 1 2 නෑ 2 3 4 කියන pages ටික තියෙනවා. හැබැයි මෙතන 2 නෙමෙයි වෙන්න ඕනේ. මට 1 වෙන්න ඕනේ ළමයි. ඉතින් මම මොකද කරන්නේ? මෙන්න මේ දෙවෙනි page එකේ හරිද? මෙතන ක්ලික් කරලා footer ගිහිල්ලා මේකේ edit footer
සොරි එඩිට් ෆුට නෙමේ පේජ් නම්බර් ගිහිල්ලා මේකේ තියෙනවා ෆෝමැට් පේජ් නම්බර් කියලා කේසයක් තියෙනවා. ෆෝමැට් පේජ් නම්බර්. හරිද? ෆෝමැට් පේජ් නම්බර් කියන එකට ගිහිල්ලා මම මොකද කරන්නේ මේක ස්ටාර්ට් ඇට් කියලා එක විදියට දෙනවා. ස්ටාර්ට් ඇට් එක විදියට දෙනවා. ඒ විතරක් නෙමේ නම්බර් ෆෝමැට් එක ළමයි මෙන්න මෙතන 1 2 3 රෝමන් නම්බර්ස් වලින් දීලා ඕකේ කරනවා. දැන් බලන්න දැන් 1 රෝමන් නම්බර්ස් වලින් 2 රෝමන් නම්බර්ස් 3 රෝමන් නම්බර්ස් ඉතින් එහාට මට මුකුත් දකින්න හම්බෙනවද නෑ. ඉතින් මගෙන් චූටි පොඩි ප්‍රශ්නයක් වුණා කලින්. හරිද? මේ මම ඇත්තටම මේ ෆුටර් ගිහිල්ලා දෙන්න කියලා කිව්වේ. ඇත්තටම ෆුටර් ගිහිල්ලා නෙමෙයි ළමයි. පේජ් නම්බර් ගිහිල්ලා වාට මෙන්න මේ බොටම් එකේ රයිට් එකට දෙන්න කියලා දෙන්න පුළුවන්. ඉතින් ඒක මගේ චූටි ගැටලුවක්. මට ඒ වෙලේ පොඩ්ඩක් මයින්ඩ් එක එහාට මෙහාට ගියා. සෝරි. ඉතින් මොකද වෙලාවත් එක්ක ඉතින් හරි දැන් 3:09 කියන්නේ ටයිම් එක හරි. ඉතින් නෑ අතරින්නේ නෑ මේක කරලා තමයි ඉඳාගන්නේ. හරි. ඕකේ. දැන් ඔන්න 1 2 3 තියෙනවා. හරිද? ඉතින් මොන හරි තේරුම් නැති දෙයක් තිබුණොත් අනිවාර්යෙන් අහන්න. මම ආයෙත් ආ වීඩියෝ එකකින් ගේන්නම්. මොකද මට මම හිතා ගන්න අමාරුයි ඔයගොල්ලන් තේරෙයිද කියලා. බට් මම හිතනවා යම් කිසි දෙයක් තේරෙන්නේ නැති කියලා. හරි. කොහොමද මේක try කරලා බලන්න ඕනේ. මොකද මටත් මේක තේරුම් ගන්න මාර වෙලාවක් ගියා ඈ. බොරු කියන්න ඕනේ නැහනේ. හරි. ඕකේ. ඉතින් ඔන්න පළවෙනි එකේ මොකුත්ම නැහැ. headers and footers වල දෙවෙනි එකේ ඉඳන් තියෙනවා උඩ නම තියෙනවා සහ යට රෝම් නම්බර්ස් වලින් එකෙන් පටන් අරගෙන ඊට පස්සේ තුනෙන් ඉවර වෙලා තියෙනවා නමත් එක්කම. හරි. ඉතින් ඊළඟට මට ආයේ මේකේ තුන්වෙනි section 3 එකෙත් header section 3 එකෙත් KD ජයකුඩි කියලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මම මේකේ දකුණු පැත්තට ගන්නම්. හරිද ළමයි? මෙතන ක්ලික් කරා. page number ගියා. ඊට පස්සේ bottom of page මෙන්න මේ plain number 3 කියන එක මම ගත්තා. ඔන්න දකුණු පැත්තට මේක ආවා. බලන්න ළමයි මෙතන 4 කියලා නේද ආවේ. ඒ 4 කියලා එන්න හේතුව දැන් නම් ලින්ක් වෙලා නෙමෙයි. දැන් එයාට වෙලා තියෙන්නේ ස්ටාර්ට් එක 4න්. ඒ කියන්නේ කලින් ඉවර වුණේ 3න් නම් මෙයා 4න් පටන් ගන්නවා කියලා තාම අර පොඩි ලින්ක් එකක් තියන් ඉන්නවා. හරි. ඒකේ මතකයක් තියන් ඉන්නවා කියලා වගේ හිතන්නකෝ. හරි. ඉතින් මෙයාගේ මතක අමතක කරන හැටි මම දන්නවා. මම මොකද කරන්නේ? මෙන්න මේ 4 තියෙන තැන ක්ලික් කරලා page number ගිහිල්ලා format page number ගිහිල්ලා අර කලින් කරපු දේම start at දුන්නා. සහ මේක වෙනස් කරනවද නැහැ. මොකද අර බිග්ම තියන්න තියලා ඕකේ කරා. ඕකේ කරාට පස්සේ මට දැන් මෙතන ඉඳන් 1 2 3 විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහම තමයි අපි සරලවම අපේ page numbers දානවා නම් දාන්නේ කියන එක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඉතින් හරි ලේසි, හරි සරලයි. ඉතින් අන්තිම වීඩියෝ සීරීස් අන්තිම වීඩියෝ සීරීස් එක නෙමෙයි අන්තිම වීඩියෝස් ටික මේ යන්නේ. ඉතින් මේ තියෙන අන්තිම වීඩියෝ දෙකට ඉස්සෙල්ලා තියෙන එකක් වගේ තමයි මේ තියෙන්නේ. ඉතින් පොතේ හුඟක් දුරට මෙතන කතන්දර ටික ඉවරයි. දැන් තියෙන ඔයගලන්ට පොත ටයිප් කරන් යන්න අවස්ථාව තමයි. ඉතින් ඒක හින්දා ඔයගොල්ලෝ මේ දේවල් ටික කරලා කොහොම හරි මෙන්න මෙතන පළවෙනි පේජ් එක ඩිසයින් කරගෙන හොඳ දෙයක් ඉස්සරහට කරගන්න පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. සහ මම අවසානම වීඩියෝ එක චූටි කොහොමද පොඩි දෙයක් නැත්නම් කම්පියුටර් හිස්ටරි එක ගැන වගේ පොඩි දෙයක් හදන්න කියලා මම පොඩ්ඩක් කියපු වීඩියෝ එකක් ගේන්නම් අනිවාර්යෙන්. ඒක අද නම් නෙමෙයි වෙන දවසක මම කරලා ඕගොල්ලන්ට පබ්ලිෂ් කරන්නම්. හරි. ඉතින් කොහොම හරි ඔන්න ඔය විදිහට හදපු page numbers දාපු අපිට advanced page numbering කරපු දෙයක් තමයි මේ පොතේ තියෙන්නේ. ඉතින් ඔන්න format එක දැන් තියෙන්නේ කොටාගෙන යන්න. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී තව කොහොමද page orientation එක වෙනස් කරගන්නේ කියලාත් ඉගෙන ගමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.